බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මියගිය ඥාතීන් ප්‍රේත ලෝකේ ඉපදුනාට පස්සේ කලින් හිටපු ගෙවල් වලට එනවා. ඇවිල්ලා බිත්තියෙන් එහා පැත්තේ දොර මුල්ලේ බිත්ති මුල්ලේ හතරමං හන්දිවල මියගිය ඥාතීන් ඉන්නවා. එයාලා උරුමෙටයි එන්නේ ප්‍රේතාත්ම ගෙවල් වලට. උරුමෙට ආපු අයට තමයි බෙර ගහලා දුම්මල ගහලා පුටු අස්සෙන් රිංගලා ඔහේලගේ ඥාතින්ම තමයි ඔය පන්නන්නේ. ඔබගේම ඥාතීන්. එන්න ඔයත් සුගතියකට යන්නේ නැතුව දුවට ආදරෙන්, පුතාට ආදරෙන්, ඉඩමට ආදරෙන්, පෙට්ටගමට ආදරෙන්, කරාඹ කුට්ටමට ආදරෙන් මේවා අතෑර ගන්න බැරුව ආයේ එන්න ඔබත් ගෙදරට. දුම්මලක පාර කහ කාලා පස්ස කහ කහ දුවන්න එන්න. පුටුව යටින් රිංගලා බෝතල් වලට දාලා කොන්ක්‍රීට් කරන්න ඔබගේම දුව අතින් ඔබගේම පුතා අතින් එදාට වේදනාවක් එයි. එදාට වේදනාවක් එයි, ගින්නක් එයි. අර බෝතලේ ඇතුලෙම ඒ ගින්න අවුරුදු කී දහහක ඉන්න වෙයිද දන්නේ නැහැ.